ලංකාවේ ජනප්‍රියම ටෙලිනාට්‍ය සහ වැඩසටහන් නැරඹීමට සිරස ටීවී YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. Mama lagi nangis ya, Mama. Ya, aku mau beda kita pergi lagi. Ya, kayak Mama itu lagi. Teru mak nanti beda kerana ni palu kayi. Eh, dia orang mereka teri nanti. Eh, aku sun. Apa di sana lagi apa jadi tak nanti tanda beri. Apa tapi kan itu nak kita nanti beri kayi. Mat eh martu kami ini. Kata usung lagi Apa ni kata kerjanya ini? Dah kalau kau orang ni entar gini kau tahu perasaan apa? Maya no. Kusum. Uang potakin. Mana dewi ni teka? Mukun bi dandu mana rete velati ni? Mukut na? Mami telti kag dana ni kira? Kohed, mae Vijay oka peddar telti kag kag dana ni kakke? Eka tama. Mami Vijay itu kian diini bicycle le padinya, na ekatoh under salah kandi kira. Amma dah na? Mungkin teka waktu berdekat ni awal ekin na. Minyak aja dos teraga ni. Iting? Minyak medical college ane dah asalin dalam. Jalur lain dalam tini dupat kelilik. No teri ne bayi sedih home tamai. Dos tera kene kunat passe, honda dos tera nora kene ko kasad bendegan neti. Amat pisu? Minya dos tera kene kunat passe, ekel lo home tamai kasad bendegan tini. Apoce.
මව්පිය දුක් මහන්සි වෙලා උගන්නලා වැඩක් තියේයි ති ඇයි මිනිහා එකෙල්ල බැඳගත්ත කියලා මිනිහට බෙහෙත් අමතක කියලා කිලා දම්ම හිතන්නේ ඔය කිව්වේ ඒක එහෙම නෙමේ බං එයාට තිබුණනේ වෙන තැනකින් කසාදයක් බැඳ ගන්න ඉතින් ඒ ළමයාගේ අම්මා කැමති වෙලාද ඔව් ඒ අම්මයි තාත්තයි බොහොම සාමාන්‍ය විදිහට ලෝකෙ දකින මිනිස්සු හැබැයි මගේ එකෙක් එහෙම කළා නම් මංව දරු කමිනු තතරිනා ඒ කෙස්ස ලාගිසි පැලෙනවද? සුමි. දැන් සුමි ගෙදර වැඩට බොහොම හොඳයි නේද? ඔය ඉතින් අර මොකද තරඟ ඉවරනකම් විතරනේ. ඔය උඹත් දැන් හොඳින් ඉන්න බලපංකෝ. අම්මත් කියන්නේ හරි කතාවක් නේ. මෙච්චර කරඬු ඇලුවේ මමද? කුසුමි නංගි ඔය තරඟෙන් දිනයි නේද? අනේ මන්ද ඔය නිකන් හේන විතරයි නිකන් හේන බල බල හිත රිත ගන්න මට ෂොප් පොතක් හම්බුණා. මොකක්ද? බලන්නකො. අක්කෝ වගේ පොත් කියවල තියෙනවද? නෑ. එහෙනම් දැන් කියවල බලන්න. මට මේව බලන්න වෙලාවක් නෑ. අයියෝ අක්කේ. අක්කට ওই වගේ පොතක් කියවන්නවත් වෙලාවක් නැද්ද? මට පොත් කියවන්න නම් වෙලාව තියෙනවා. හැබැයි මේ වගේ පොත් නෙමෙයි. වැඩකට ඇති පොත්. ඈ බං සෝමි. කවුද උඹට ඕවා දෙන්නේ? මට ඔය පොත් දුන්නේ ජයන්ති. මේ නිකං තොත්ත බබා වෙන්න හදන්න එපා. නිවාඩු පාඩුවේ ඉන්න වෙලාවක ওই වගේ පොතත් කියවලා බලන්න. රාජ් කපූර්, මීන කුමාරි, වයි ජයන්ති මාලා වගේ අය ගැන තමයි ඔය පොත ලියලා මොකද අද ඔහේ වැඩට යන්නේ නැතේ? මං අද දුවන්නේ ටිකක් පහු වෙලා. ඔහේගේ වැඩේ ඉතින් දුවන එකමනේ.
Bangkuwe basse ke? Me, Kamalawati. Mang ahan mai hiti. Apa lokuputa mukakhari prasne ke dini? Ya, atau mana prasne agte? Gaya turin dalam me pavela hiti. Eun atau mata nang hitenne? Moka kari patla villa kalpana karno kela. Oh, itu bisu ta? Ela me oyo deval gan kalpana karanne. Oh, utitim dem podla me ek nemeine. Isi dale moka kari ka tina tu dani ne. Anitika, utata wage honda penumati ne kane. Ani mage kata. Dang ohoma kiwata e dawas wala man bus ekak elawagena enakota ohe paarata enawa balanna man ohewa balanna ave ne ape amma gamanak gihama enawada kiyala balanna e man aave maathi thim podiyata hon paarak gahagena yanawa. Itu kau kondus termalia mageng evit tahanwa, mukada ya nikang hoon gahan nikelo, mangu uta kira, nikang hoon gahan nebang, me nikam hoon neko badino me wire sorte gak kira. Me, matu hente ke kata kerkeri ne belawan ne, matu ada tiro. Putamana kalpana kerekeri hiti. Putnya. Muna pada lewin nanti ame, me tiennya beda mati beda tuh. Nanti beda gak tenang, jamak kamat tiennya, lami keke ini dia tuh bukan kamat nih. Ame ini dia ketiwin mana, jamak kamat tiennya kene keke nih me, muda gati puna tiennya kene keke ya tiwin no. Amma itu ane, mama teh mina suwe gila. Haha, ini waktu tambah kali tiga nani. Itu perlu balagam. Kaya mila es tikar lemes aja udah. Tega beli beli nanti lalu kupute. Ame. Yang aku udah kaya mikau halen. Mana demam kan na badagi ini? Biar kita bela sering makan kena. Adi mau ke demi? Lo kebetulan terima pertanyaan apa nih itu? Kaya ame, nih, udah kiwi. Ah,
Jengake? Nasio? Jengaka pole gihin ena wage. Ow. Buduma kaasteyak ne ban tiyenne. Harima mahan. Eka nan ehema tamai. Eka neve. Mama jengaka gen ahantamai hiti. Dewini kelle mokaddu tarangekata yanawalu ne? Ow me mokadda roopa sundari tarangekata ne? Heta ude yanne. Ettata kohede? Kolamba de? Kolamba maha hotele. Ane man danne. Owata gihama hiti mona mona dewal walata gannawada kiyala kawuda danne? Mewa me hangi hora karana dewal nemei. Patre dala prasiddhiya karana dewal. Eka nan ehema tamai ithin. E unata ithin gangode inna api umbala kohomada ban owa gana danne? Hora wedak nan ithin patra wala dawiya. Mata parak una mai yanawa. Yakko duwage roopa sundari tarange nan ammatat lokui Amme, mangi nang gingin na. Loko buta deh, mami ano deh?
Mang itu apa sih kira? Main dulu lewat bela sering ini apa? Ini dia no. Koi ting, genian mau hari ada lah dengen heboh mati, payah kiu ani. Enam mau hari anu kota genian nuko. Mang mau hari genian nangan. Lo kebutuhan itu kita ini mana? Itu ini apa? Tiga kreatif. Piri teh ibu rela dana ya kehemat tiye ini ed. Nee, mahin dalat teh ke kolombetika kevidin deh ane. Kehemat, mati bahagi itu orang karena potwa ke gua ganti ya. Eko hundai, eka par me beriti kibir agar ganti ko hundai. Ayah, eko kolombrasti aduin netu. Enang ame, manggiin na. Hundai putai, ah, tuh dua kesaranai. Loko petagi ate sali tiyena ada? Tiyena. Potwa ge kut ganna tiyena kiwa neda? Ekata tika yahamin sali tiyena ada putte? Tiyena sali tika athi yam. Ena mang gingen na. Hondai. Jayanti, mat nandeng sekolah ane kayak ati velat ini. Padang kene kisi mana yang mata kiri ini? Ita tuh ada gedera apa tepasse? Sekolah ada kalan hitin nitne. Eka nangis tinggi matama. Eka leh tinggi gana gana tuin bane. Kawadhari muka kali rasa wak keran bane. Yantang hari bahag pasun. Onno e prashne hinda ma thamai mama roopa sundari tarangeta addanne. Waradila hari dinanna puluwan unoth apaw igena ganna onna ne. Me ohata pissuda? Ekeli igena ganna eka nawaththanna. Amma yakkai hama tissem wadakanna paadan karanna kiyala. Eth man akamathi nan kohomada karanne? Ona rangapana ek gana hari chithrapata gana hari igena ganna thiyenawa nan mama aasawen igena gani. Mega me api kohida e wage dewal vibhaga walata igena ganne? Jayanta. Jayanta. Ah, Nimal? Mari, mari. Puduma yang bapak ikut alat tertawa. Itu kolam beda warga tina, Pak. Kita rindu udah minta amar. Pun apa yang tinggal balap itu kasih balan ini orang jele, mana hari berada tiap orang pisah? Nih apa? Mang balan nanti kemana tuan ya? Ani ani, mana tuan yang beri? Oh ya, tapi tinggal beri muka kari orang berada tamai. Entah tinggal berada kelimba ke dari dalam kolam ini beri kemana tuan? Baik itu kurang mangga nih, mah hitan. Nih apa? Beli muka kari? Beli? Dia tuh udah hilang. Entuh marukuran teka kari bilam katakan. Ya. Mami seking lagi ya gedor itu godo ini. Kadet tuh halah hinda mami itu aku malah waktu ya kak gedoran itu ya tiki ya. Mangkohe anda dengan angi.
මේ වෙලාවට කඩේටත් සෙනගෙන්නේ නැති හින්දා මං ආව ගෙදර වැඩක් පලක් කරගන්න කියලා. කඩේ වැඩයි ගෙදර වැඩයි හන්දා කමලාවතියකට ස්පාසුවක් නැතුව ඇති නේද? අපේ දෙවනි නම් කියනවා කඩේ වහලා දාන්නේ කියලා. ඒ වුණාට මේ ගෙවල් දොරවල් එහෙම හදා වඩා ගත්තේ එක හින්දානේ. එහෙනම් ඒක නෙවෙයි ජේන්නංගි. බලය සෝමයාර රූපසුන්දරී තරඟයට යන්නේ හෙට නේද? ඔව් ඔව්. මං කුසුමෙටත් කිව්වා තනියට යන්න කියලා. ඒක හොඳයි. ඔය දේශ දීපංකරේ තනියෙන් යවනවට වැඩිය ඒක නම් ගොඩක් හොඳයි. මගෙත් කැමැත්තකට යවනවන්නේ මේ කමලාවතියක්කේ. කොහෙද ඉති යන්න මොනේ කියනවනේ. කුසුමෙත් වැඩි කැමැත්තක් නෑ යන්න. ඔය කුණු කුණු ගගා ඉන්නේ යන්න උනාට. කුසුමේ කොහොමද ඔය දේවල් වලට කැමති නෑනේ නංගියේ. මමත් කැමැත්තකට යවනවා නෙමෙයි. කොහෙද ඉතින් යන්න මොනේ කියනවනේ. මම කිව්වා අනුලවත් තනියට එක්ක යන්න කියලා. අඩුම ගානේ කොළඹවත් බලලා එන්නේ නැතේ. ඒක හොඳයි. ඒක ගෙදරටම වෙලා ඉන්නේ කීනේ. කොහොමද එනකොට රෑවි? ඔව් මම මගට යනවා එක්කගෙන එන්න. ඒක හොඳයි. එහෙනම් අක්කේ මමත් ගිහිල්ලා එන්න. හොඳයි නංගි. ගිහින් එතකොට අදරයට අපේ ගෙදර පිරිතක් තියෙනවා එනං ආ. තාපසයා වගේ හිටියට උඹ තමයි නිමල් දවසකටවත් මිනිහා. වෙන මොනවා කියන්නද මම? මං හිටම ගෙදරින් ආවොත් එම් මම්ම මං ගැන සැක හිතනවා. මොකද්ද බන් නිමල් මේකේ තේරුම? එක්කෝ උඹ මේක උඹලගේ ගෙදරට කියලා විසඳුමක් කරගන්න ඕන. එහෙම නැත්තම් ඔයාලට තේරෙන්නේ නැහැ ජයන්ත මං කියන දේ. ඉතින් බං උඹලගේ අම්මා මේකට කැමති වෙන්නේ නැත්නම් කුසුම් කියනවා වගේ මේක නවත්තනවා ඇරෙන්නේ වෙන විසඳුමක් නැහැනේ. එහෙම නෙවෙයි බං. උපාධිය කරලා ඉවර රස්සාවක් හම්බුණා වගේ මම මේක හිමීට අම්මට කියනවා. තෝර අම්මා කැමති. ඒක හැමුනේ නැත්තම් පැල්ල යන තමයි නිකන් මෝඩ කතා කියන්නේ පානිම. බලාගෙන ගියපුවාම උඹට වඩා කුසුම් නංගිට ටිකක් හරි මොලේ තියෙනවා. හරි හරි. දැන් ඔය කතා වලින් වැඩක් නැහැ. මොකද කියන්නේ? යමුද ෆිල්ම් එකක්වත් බලන්න? නිමල් පුතා මොකක් හරි කොළඹ වැඩකට ආවමන්ද? ආවම මේ. නිමල් ඇවිල්ලා තියන්නේ බොහොම වැදගත් වැඩකට. මේ අපේ ඊතර පිරිතක් කියන්නේ. ආ එහෙනම් මාත් එන්නම්කෝ පිරිත් අහන්න. දේශකයාණෝ නිමල් හතුරුසිංහ. උඹ පුංචි දවස්වල අඬ අඬ නිතරම කියනවා කොණ්ඩේ කපන්න කියලා. මගේ බලයට තමයි උඹ කොණ්ඩේ වැව්වේ.
ඒකන්නේ අම්ම ඒ දවස්වල ඉඳන්ම දැනගෙන ඉඳලා තියෙනවා නංගේ රූපසුන්දරි තරඟට යනවා කියලා. උඹට පුළුවන් නේද ලොක්කේ පරිස්සමෙන් ගිහින් එන්න? මම බය වෙන්නේ පාමේ. අපි කොහොම හරි ගිහින් එන්න. උඹලව තනියෙන් යවුවට මොකද? මගේ හිතට මහා මොකද්ද වගේ. අක්කේ මේක බලන්නකෝ තාම දැන් මෙලමට ඒක කරගන්න අම්මේ ඔය සෝමිට ඉක්මනට ලෑස්ති වෙන්න කියන්න සෝමේ තාම කන්නඩි ඉස්සරහට වෙලා කොණ්ඩේ පීරනවා ඉක්මනට ලෑස්ති වෙන්න කියන්න අම්මේ නැත්තම් උදේ බස් එක මගේ ඇරේ සෝමේ ඉක්මනට ලෑස්ති වෙලා වරෙන් ඉවර වෙච්ච ගමම්ම ගෙදර වරෙල්ලා මම හවසට මගට එන්න එක්කගෙන යන්නේ රෑ වුණොත් විතරක් අම්ම පාරට එන්නේ ජේනෝනේ මොකද අද පොලට යන්න පරක්කු කෙල්ල තුන්දෙනා අද උදේම පිටත් කරා දැන් උයි ගෙදර වැඩ ටික ඉවර වුණේ ඌ හැබෑට අද උදේම යනවා කියලා කිව්වනේ කොහොමද සෝමේ හොඳ හැඩට යන්නේ ඇති නේද මට නම් ඉතින් හැමදාම දකින සෝමෙම තමයි ඇන්දෑවට දිනලා එයි කියන්න බෑ අක්කේ අපේ ලොකු පුතා ඊයේ විශ්වවිද්‍යාලයේ යාළුවෙකුගේ පිරිත් ගෙදරක ගියා අපරාදේ අද උනා නම් යසට යත් එක යන්න තිබ්බා අනේ එහෙම උනා නම් කොච්චර හොඳද පොඩි එකෙක් ගියා ඒකිට බස්සල දුර ගමන් ගිහින් පුරුදුත් නැහැ පුරුදු වෙන්නත් එක ගියේ ඒක හොඳයි ඒකට කමක් නැහැ. ඔය යව්වට මගේ හිතට මහා මොකද්ද වගේ. තනියම ඔය තුන්දෙනා ගියාමනේ. බය වෙන්න දෙයක් නැහැ. කුසුමෙත් ගියානි. ඒකම තමයි හිතට ටිකක් හරි. මට පරක් වුණා අක්කේ. මං ගිහිල්ලා එන්න එහෙනම්. හොඳයි නංගියේ ගිහින් එන්න තුම රස්නේ යන්නේ බා ජෙන්නක පොළ යනවා මගේ හිතේ ඔව් පිය දැස මල්ලි මං දැක්කා උදේ පාන්දරම දූ කුමරිය තුන් දෙනා ජැන්ඩිට මැදගෙන කොහෙද යනවා මොකද්ද තරඟයකට යනවා කිව්වේ ඔව් මේ අපේ සෝමේ තරඟයකට ඉන්නවනේ ඒකට ගියා කෝ කරුලිස් අයියා ගෙදර වෙන්නේ නැති
ඕනෝ ගෙදර හිටියේ වට්ටිය තුසන් ඉන්නකේ අක්කව රස්තිය අදු කරන්න හොඳ නෑනි අක්ක එන යන්න අපි යන ගමන් කරුලිසයිවත් මුල ගිහිලා යා හ්ම් හ්ම් එහෙනම් මම යනවා මල්ලි හා හොඳා හොඳා අද අක්කගේ වෙලඳාම සවුත් උනොත් එහෙම ඔන්න අපිට නම් දොස් කියන්න එපා උදේ පාන්දර අපි මුලිච්චු වුණා කියලා මල්ලිලට කලින් කීප දෙනෙම මුණ ගැහුණා බැරි බැරි මෙතන තියෙනවා බං අර සමන් එළවලු කරුප් දෙක තුන එහෙනම් ජය මං ගිහින් නා හොඳයි මේ කුසුම්ටත් කියහන් ওই තරඟට ඉදිරිපත් වෙන්න කියලා අනිවාර්යෙන් පළවෙනි දෙනා හම්බේ ඔබට විහිළු තේරෙන්නේ නැහැ මට තියෙන ප්‍රශ්න හරි හරි බං විහිළුවක් කරේ මට තේරෙනවා උඹ ඉන්න තත්ත්වය ආ නිමල් පුතා අදම ගෙදර යන්න වගේ ඔවම එහෙම තමයි හිතාගෙන ඉන්නේ යනකොට හවස වෙනවා නම් අදත් මෙහෙ ඉඳලා හිට පාන්දරින් මේ යන්න පුළුවන් නේ පුතේ අපෝ හවස තුනක් නෙමෙයි යන්නේ අද රෑ 12 එක වුණත් නිමල් අනිවාර්යෙන් ගෙදර යනවා මොකද මේ පොඩි සිකියුරිටි වැඩකටත් එක්කනේ ඇවිත් තියෙන්නේ ඒ මොකද්ද පුතේ මේ මේ ජයන්තගේ විහිළුවක් මේ මෙයා ඉතින් හැම කෙනාට මොකක් හරි කියනවනේ පුතේ එහෙනම් මං ගිහින් එන්නම් අම්ම හොඳයි පුතේ තෙරුවන් සරණයි ආයෙත් ඉතින් ආපු වෙලාවක ඇවිත් යන්න එන්නකෝ පුතේ නෑ ඔව් මේ ආ එනකොට මතක් කරලා තව දානයක් වගේ මොන හරි දෙයක් ලෑස්ති කරගෙන යන්න මොකද බං උඹලා නිකන් කොළ කැඳ බීලා වගේ වැඩ කරන්නේ වයසට බලපංකෝ අපි උඹලට වැඩි ඈ හොඳට වැඩනේ වයසට ගිහිල්ලත් ගෙදරට වෙලා ඉන්නේ නැතුව මොකටද දන්නේ මේ වට ඉන්නේ නැද්ද වියදාස ඒක නම් ඇත්ත තමයි මේකකින් හරි සප්පාය වෙන්න පුළුවන් නේද සාපින් බමගෙන් මුකුත් අහගන්නේම නැහැ කියපංකෝ බලන්න සිරිදාස අයියේ බොයි කියනවාගේ පෙකක් දෙක ඇයි මොකද්ද උඹ දැන් ඔය කියනවාගේ හොඳ වයින් ඒවා මම ඒක කියන්නම් හොඳ වෙලාවක් බලලා මේ කනටම කරලා ආශිර්වාදස අයියේ ඈ දුවට කසාදයක් හෙව්ව කිව්ව නේද ඔව් බං හරි ගියාද නෑ බං හොඳ තැනකින් තාම කොල්ලෙක් හොයාගන්න බැරි ඒ ගං හතේ හොයන්න ඕනද බං ආලින් පාලින් හොයාගන්න බැරිය මේ අහල පාල කොහෙද බං හොඳ කොල්ලු මේ වැඩි ඈතක යන්න ඕන නෑ සුමනේ ඔබ මොකද කියන්නේ මගේ නම් ඒ හැටි අකමැත්තක් නෑ සිරිදාස මාමේ. උඹේ නම් ඒඩින්කට අයියා කැල්ලත් ඇහුවා. උඹට ගෑනු දෙන්න වලට වැඩි හොඳයි වං. කළුවකට දානවා. මේ සිරිදාසයි. ඒ සුමනටනේ. ඔව්. කොහොමද මං එහෙම? උඹේ මගේ වයස වෙනසක් නෑ නේ බං. උඹ නියම වෙලාවට දැන්දලා. උඹේ පුතාට මගේ දුව කතා කරලා දෙන්න තිබුණා. මෙන්න මේක ඉවරයක් කරමු බං. හරි හරි. මෙන්න මේ වැඩ ඉවර කරමු. සුමනේ, 나කි වැඩට ගත්තම ඔහොම තමයි බං. මොකෑ? ඔයා උදේම ගෙදර ගියා
Mama kemati jam itu. Kado atau kianne tu, boleh mana? Eh mana? Jam itu mana? Hidup kita itu naya daya itu kianne. Hashtag Jaya Mangala Gatha. Poru. Wah, Vikar. Biar lagi deh, mana mama tak kena tidak? Ek poro tienno. Vikar. Oh ya, lagi ke agi ni. Apa itu betul? Wah, bau nu mata. Eh, ni kerana ni. Mukad. Mukad. Kalpana kali magul daw sa kanya. Kaga ba? Api. Nukiran dewa gini kata nukiran. Thank you.
Mangen hiti sekiap banyak kawisasyak netang bicara. Tapi yang kusum. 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 Tapi yang. Mataw Vishwasi, mataw Sakai, mama ada bayi. Kusum, mama ini kan nikah mana vihilu agak kali? Vihilu itu tuh mau kian nih panik mal. Wah, udah mau dana, mama ada bayi deh, mama Vishwasi kan mau dikira. Ini mau dana dana. Kusum. Oi teram mana? Wajar awam ada naik kiri tanip panip. Apa jenis itu kau dah kata dekat tu ini beri kami nama dia. Itu awam agi itu dia orang kat tu mati ya ti. Mak ni kesan tu sehingga tu dia ni agni meni mak. Kamala itu apa ni? Mata gini peti jadi. Nisalli. Mangin nang apa ni? Hande. Jadi nak ke? Poli nang ina kamang main nanti. Oh Mali, ada tikak vele pahinga awa. Mata awak gini peti agan lagi. Maya nang. Jadi nang gini vele pahem? Oh awak ke? Lama ini tika kravi. Ikkak ini inna parate anna tepai. Kewa thagi matamat katu na. Kelo inna kravi idnangi. Bela awak kia anna be. Kohuma tika kravi. Kade itu gede bela anna te. Be akki. Sunanguna. Mama inangi hing inna. Honda inangi. Nanggi dah ada menurut kiri. Mama kiri walau kaya beti nak kiri. Anulat tenne he dua. Mana atelah. Dan bilau kiri. Dan dah ayam mati terus. Kita dah kahwin tu. Ayuh, itu ada. Mang ayah aku hari dah le ayah ni. Dah balik kita. 1 o'clock kan. Ah, ekam sah.
හෙවන එල්ලත් හැදයි අත්හැර නාදී. මෙතන හොඳ හවසට. දැන් නම් අවුව සැරයි. මුහුදුන නිසා දැනු ප්‍රශ්නයක් දැනෙන්නේ. අපේ ගෙදර අය කතරගම යනවා. ඔයත් එනවද? කවුද යන්නේ? ගෙදර අය තමයි. අම්මා ගේ හදන්න බාරයක් වුණා. ඒක ඔප්පු කරන්න. මමත් බාරයක් වෙලා තියෙනවා. මොකටද? කියන්න. වාඩ ගමේ පන්සල මල්වටි හතක් පූජ කරා. ඒක ඔප්පු කරන්න තියෙන ලබන අවුරුද්ද. කාටද? හිනා වෙන්න එපා. මල් ළඟදි බාරයක් වුණා. ඔයා විභාගෙන් පාස් කරගන්න. ඒනක් ඉතින් බය වෙන්න දෙයක් නැහැ. भागे पास से ओ अति ना वे ने पा ओया विभागे पास से इन्ने ते बार वेला वेन्ने दिने माटे बार वेने गे वेला है समय मता केला आड़ बार वेने मगे एक मां मोपु जाए आपी कातर गम्मे हम कुछ එතකොට අපි දෙන්නටම බාර වෙන්න පුළුවන්. කියන්න දැන්. මම නෑ යන්න හරිම ආසයි. මම එදා ප්‍රශ්නකට ඔයාට උත්තරයක් දෙන්න නෑ කිසිම. ඔයාට පුළුවන් මම නැතුව ජීවත් වෙන්න. මම්මේ කියන දේවල් වලින් හිතන්නේ පරිමල් මම ඔයාට ආදරයක් නැහැ කියලා. ඔන්න ඉතින් අඬන්න ගත්තා. නෑ නෑ මං කඳුළු පීරගෙන. මම ඔයාට ආදරේ. මට පුදුමයි මොකද මේ ආදරේ කියලා. ඔයා ජීවිතේ සාර්ථක වෙනවා දකින්න තරම් සන්තෝෂය මට තවත් නෑ. ඒ ජීවිතේට කොටස් කරගෙන ඉන්න තියෙනවා නම් මට ඊට වැඩි සම්පතක් තවත් නෑ නේ. ඔයාගෙන්තරව මට කොහෙන්ද කුසුම් සම්පත? ඇයි වට එක තේරෙන්නේ නැද්ද? ඔයාලා දිනුනේ කවුද?
නම්බෝ කියලා දෙයක් තියෙනවා. ඔය කේම් මල් නම්බෝගේ මට වැඩක් නෑ කුස. එතනම ඒ අපි ඒ ගෙදර අය සමාජ අනික අය බලනවා. අම්මලාට මං ආදරෙයි කියලා එයාලා මං ගැන බලාපොරොත්තු තියාගත්තා කියලා මගේ ජීවිතේ කාලකන්ණි කරගන්න ඕනේ කුසුම් ඔයාට කැම්පස් යන්න පුළුවන් වුණොත් ඕක වෙනස් වෙයි නේද ආට හොඳට ඉගෙන ගන්න පුළුවන් නේ කුසෝ මණ්ඩන් අනාගතේ ගැන හිතන විට මාසය දෙකක් ඔයාගේ ආදරෙන් මම අනාගතේ ගැන හිතනවා අද මට දැනෙන අනාගතේ ගැන කල්පනා කරනවා එතකොට මට පුළුවන් අම්මලා ආදරෙයි කියලා අම්මලා මං ගැන බලාපොරොත්තු තියාගෙන ඉන්නවා කියලා මට දැන දැන මගේ ජීවිතේ කාලකන්ණි කරගන්නද කියන්නේ ආ මම ඒගොල්ලන්ට ආදරේ මට අම්මට වඩා කෙනෙක් නැහැ ඒක වෙනම දෙයක් හොඳයි මමද ලොකුවාට අම්මා මට දෙන්නම ඕන පිස්සු කතා අහන්න එපා කුසුම් කියන්නකෝ ඔය ප්‍රශ්න ටික කාලයයි තියෙන්නේ කුසුම් මම දන්නවා අම්මා මට ගොඩක් ආදරෙයි කියලා එයාට බෑ මාව අහක දාන්න ඕන්නම් ටික තාලයක් තරහ වෙලා ඉන්න ටික තාලෙක නෙමෙයි මම පැයකට තමයි ගෙනට බින්දරත් වෙන මට කියන්න බෑ කඳුළු පිහදා ගන්න එක ලේන්සුවද ගිනා මම අඬනේ ඔයා කවදාකවත් අඬන්න එපා නම අඬන්න වෙන්නත් එපා අඬන්න ටික මට බාර දෙන්න දවසක වටත් එක මං අඬන්නේ අඬ අඬ හරි කමක් නැහැ හිනා වෙලා ඉන්නවනේ මට ඒක හොඳට පුරුදු වෙයි නේ මන් හැමදාම කරේ කඳුළු අතරින් hina වෙන්නේ වා හිතනවාද කුසුම් වෙන කෙනෙක්ව බඳලා මගේ ජීවිතේ මට සන්තෝෂෙන් ඉන්න පුළුවන් වෙයි කියලා අද වැඩේ කරන්න බෑ ඒක තමයි මම කියන්නේ
දැන්ම මතක කරාම තව අවුරුදු දෙකක් යනකොට මගේ ඇල්ල දැන් මේ තදා ගන්නක ලේසි නෑ වා හිතනවාද එහෙම කරන්න පුළුවන් වෙයි කියලා මහන්සි ගන්න ඕන අම්මල තාත්තල මලි වෙලනේ මහන්සි ගන්න ඕන අම්මලගෙන් දීපු කිරිවලට වන්දි ගෙවන්න ඕන අම්මගේ හිත කඩන්නේ මමනේ. ඒක කරන්නේ ඔයා නෙවෙයි. ඒ පාපේ මම බාර ගන්නවා. ඒකට ඔයාලට කවුරු මොනවත් කියන්නේ නැහැ. එකක් ඒ පාපේට මට හවුල් වෙන්න බෑ. අනික ඔයාගේ අම්මට නැත්නම් මගේ අම්මට ආදරේ. මම මට හැමෝම එකයි. මේක අපේ ඉරණම කියලා හිත හදාගමු. අපි දෙන්න සහෝදර සහෝදරිය වගේ මේක අපි දෙන මෙහෙම ඉන්න අන්තිම දවස ලොකයි අපි තවට යන මෙහෙම ඉන්න මැසි නංගි මම මේ බැලුවේ ගෙවල් පැත්තේ මොකද කවුරුත් පේන්න නැති කියලා කෙල්ල තුන් දෙනා උදෙන්ම ගියානේ අර රූප සුන්දරී තරඟෙට කොළඹ තනියම ඕක මොකද්ද ඉතින් කුසුමිට යමක් කමක් තේරෙනවනේ ඒ බංජින්ගක් කෙල්ල තරගෙන් දිනයිද කවුද බන් දන්නේ ඕ අයිතින් දිනන්නම කියලා යවනවනේ වෙයිනි ඒකගේ ආසාවට මිස තරගෙන් දිනුවොත් එහෙමනම් ඉතින් තෑගි භෝග හුඟක් ලැබෙයි කවුද දන්නේ ඒබා දැන් මේ රෑබෝ වෙලා තනියම එන්නේ මම්මා අගට යනවා එක්කගෙන ඉන්න ඒක හොඳ එහෙනම් මාත් ගොහින් එන්න මැසි නම් ගියාවි නෑ මම මේ නිකන් යමින් ගමන් ගොඩ වුණා මම යනවා එහෙනම් අම්මේ අම්මේ
Nama kita lagi nanti. Ini di mana nanti? Nee, mata ni di mata nee. Mami balai balai itu putar enak kan? Tapi ngamma lagi dari anak cipuna ni ammi. Lok putar balai gini tadi nee dah. Mata balai gini ammi. Mang ini kan mang kalah aje bolan. Enang kita dari anakku. Mami kadi aspas kerlain na. Jan. Aye. Dewi ni kita lewat ni. Oh, woi. Dawas akan diwar dua kamu. Iya ni. Ayah kau nampak ni firik kita lekar. Kau ni deh. Oh, woi. Jangan terlalu kita lah. Kau semua tak ada kalau pergi ane. Muka tu tarik ikut ni. Bapa nak ngiring hari ini pada ane. Ayah dan mai ini. Mama kau mandan. Eh? Ikar tu luar ni tu ina. Mama tahu nu tem. Hari hari. Mukanya, dengan kutu kutu kan? Naya mimi ayah dah kolam itu di mimi ayah tak kolam. Ayah loko bete, kolam itu mak kuna ada. Mula mat naya mimi, depan ini mati itu kau itu bicara tu dong. Hari hari, dengan nama pelaya lagi dera, mami kadeva halen na. Kau somi? Apa gama yang ada di bawah tu na? Mahan sihir itu kau itu hembu ni indah ini. Man na mulai indah lah mihitua somi dinaik iya la. Hunga kati awi titi ada kusumi? Oh, tika kau itu? Kodak kaya itu piti sera gamveling apa? Tarangi titi anit dari biot thonda penumbu tinne tinne ida. Oh, narakane? Bola itu dawal honda kaya mana hambuin nanti ni ider. Kaya mana nanti bu na? Hebei lejar beri na goda kaya di nune badingin. Emo kada bangi. Kaya macam ati goda khadala ti bu na. Karena nanti bu ni hendi gaya rapoli. Gambling apa buaya segaya kau muda muda ni hendi gaya rapoli ingkarn. Eka hebei. Bukan angit tinggal watika purdu ini. Hostel lekar pinsid dewi ni antang hari purudda tiu ni mata itarai. Hebei, ek wajah kita hatta kene nang ating kaya. Ame, lokaya hamuna basse kedi. Kolam badi de? Oh. Iya, gaya kan mangkewa. Hebei mai. Kamala awat iya kan kewa, tamai kolam bagiya kiela. Mana anggila berharoge nienna? Netam badegi ni menindi ay. Thank you.
ඔක්කොම එළියට වෙලා කරන්නේ. අර කාමරේ තේක තෙල් බිලානේ. නිකන් අම්මේ. ඒ මොකද? මට අමතක වුණා. පුදුම අමතක වෙILLක් නේ. අතට ගත්ත තේක බොන්න අමතක වුණාය කියන්නේ. මං තේක මේසෙ උඩින් තියලා එළියට ආවා. දවසේ අමතක වුණා. ඉන්නකෝ මං තව තේකක් හදන් එන්න. ඕන්නෑ යම්. පස්සේ බොමු. පුතේ ජයන්ත පුතාලගේ පිරිත් පින්කම කොහොමද? හොඳට කෙරුණාද? පිරිත් වල වුණාද මේ හොඳ නරක කවුරු කිව්වත් කොහෙද කිව්වත් බුදුහාඳුරෝ දේශනා කරපු දෙයමනේ. බලට අපි මොනවා කිව්වත් වැරදීනේ ඉතින්. කුසුම්ලා ඊයේ කොළඹ ගියා රූපසුන්දරී තරගෙට මොනවා වුණාද දන්නේ නැහැ. දන්නේ නැහැ. මගින් තේකක් හදන් එන්න. ලොකු පුතා එනවාද කුසියට? මං එන්නම්. දෙවෙනියයි කොහෙද මේ උදේ පාන්දරම යන්නේ මං හන්දිය පැත්තට පොඩ්ඩක් යන්න කියලා ඒක නෙවෙයි ඊයේ කොහමද ගියේ වැඩේ නංගි දිනුන් දෙවෙනියයි ෂා එහෙනම් දැන් අපේ ගමේ රූපසුන්දරියක් ඉන්නවා කාටද ආඩම්බර කොහෙද සෝමි මුළු රෑම කතා කර කර ඉඳලා අන්න තාම ගෙදර නිදි එහෙනම් දැන් රූපසුන්දරියගෙන් අපිට පාටියක් හම්බෙයි නේ හොවට මොන පාටිද දෙවෙනියයි ඕනුණත් ඉතින් කොහෙන්ද සල්ලි? එහෙම කියලා බෑනේ. මේක සුළුපටු දිනුමක් නෙවෙයිනේ. කොහොම වුණත් ඉතින් අපිට ගොඩක් සන්තෝසයි. කුසුම් මට පරක් වුණා. මං එන යනවා. එනින් ගමන් පුළුවන් වුණොත් මං ගෙවල් පැත්තේ විල සොමිට කතා කරන්නම්කෝ. හොඳයි දේනියේ. ආ. ඊය අයියත් කොළඹ ගිහින් ගෙදර ආවේ හොඳටම රෑ වෙලා. මොකද අම්මාද කිරිබත් හදන්නේ කොහොම හරි ඉතින් අපේ සෝමි දිනපු එක අපි ඔක්කොටම සන්තෝසයිනේ ඒකයි මේ කිරිබතක් හැදුවේ ඔව් මොකකින් හරි ඉතින් නංගි දිනුන්නේ අපිට තව දවසක් කොළඹ යන්න වෙයි මං හිතන්නේ ඒ මොකද කුසුමේ තව ෆොටෝ වගේ ගන්න තියෙනවා කියන්නේ. ඉතින් කුසුමෙට පුළුවන් ද ආයිසරයක් යන්න? අනේ මන් දන්නේ. ඒත් ඉතින් සෝමියෝ තනියම යවලත් බෑනේ. සෝමි මේකෙන් හරි මොකක් හරි හොඳක් වෙනවා නම් හොඳයි. මොකෝ ඉගෙන ගන්න කියලාත් කිසිම උනන්දුවක් නැහැනේ.
Ami, malu nu milih sahaja nih. Ha, mama arah anggal ati pun umbal kada kaya laki ti mutti asse. Eka taragi nda apa? Mata tahu para kolombian ini kenapa perasaannya agni nih? Etamme, Somi ani ini tenggi ini dengan goda khoyan nih. Dhanne wani rati hati. Oy bagi dewa lalde giam, rawatta gane balagi nih kiri dene kinnat. Ewa manu dhanne wani wei ba. Ay titi nitaramai anne wani kak nih nih. Kau dah mesti dah ni tahu mana mana dewa lori aneh lagi dikira. Aye, mau ke tempat ini lah. Kita hari ini kembali mal. Nikah ngawam mepet. Nenek ni rupa sumber itu orang yang dina lalu nih. Hah, ada? Dan ni apa kehana itu? Dia minyak dan ni seperti paling muka dekir. Amme, amme, muka Dewi ni macam apa kan ni? Amma dah nampak ada. Somi rupa sunderi tarung ini ni la. Muka kamu dah ni? Mang hamdi itu anak mang kusum lagi val pettingi. Itu kat kusum hamil lagi uah. Dengi nangi kita angge bilati. Somi kau mat headai ni ame? Hah. Epa rumputat somi ke head paint patang kat tada. Mangki way kela hitaga ni deh ni. Ikan ti barat dek nae ni ame? Ata ni? Deng Jane no nata satu tu hati. Hitta agen mih hiti oki dinaik kiela ni. Somi talking, deng hunga kisra tean pulangi. Wei wei wei. Oya lagi dewal beling kisra talking, eti wede mukad. Mama nang hitan ni ame. Somi ikan agan nata sawak nanti ke. Oya lagi dekeng hari kisra tean ek hundai kiela. Ane manda. Oh magihin kohing kela berwei dekiela. Dan lagi lagi tu, pasalnya kau ini nenek ni ame. Dan macam zaman kita. Thank you.
දැන් අම්මේ සෝම සාමාන්‍යයෙන් වැඩිපුර කන්න කැමති කෑම මොනවද? අනේ මහත්තයෝ අපිට ඔය ආසාස ජාති කන්න විදිහක් නැහෙනේ. ඒකිට ඔය දෙන දෙයක් කනවා. ඕක පුළුවන් මේ පත්තරේ දාන්න. එහෙම නෙමෙයි. මං ලියන්නම් පළතුරු කන්න කැමතියි කියලා. කෝ සෝම ලෑස්ති නැද්ද ආම? දැන් හරි. ඉක්මනට එයි. වැඩිය රෑවෙන්න කලින් එවන්න පුළුවන් වෙයි නේද මහත්තයෝ? ඔව්. වැඩිය රෑවෙන එකක් නැහැ. සෝමගේ පින්තූර ටිකක් ගන්න විතරයි තියෙන්නේ. ඔය කම්පැනි වලින් ටෑග් එහෙමත් හම්බ වෙයි. හන්දිය පැත්තට ගියා. තාත්තාද වැටෙට ගියේ නේද? මං අද පොඩි නිවාඩුවක් දැම්මා. හැබැයිද මේ සෝමි කෙල්ල මොකද්ද තරංගෙන් දිනලා කියන්නේ? ඔව්. රූපසුන්දරි තරංගෙන් පළවෙනි තැනට ඇවිල්ලා. ආ. ෂා. එහෙනම් ලොකු ප්‍රසිද්ධියකුත් හම්බ වෙයිනේ. අපොයෝ. ඔන්න මං අදත් දැක්ක කාර් එකකින් කට්ටියක් ගෙදෙට්ට එනවා. පත්තරේකින් වෙන්නේ නැති. ඔව් ඉතින් මේ ගමේ කාගේවත් පින්තූරයක් තාම පත්තරේකින් නැහනේ. ඒකත් මදේ. හැබැයි ඉතින් ඔය වගේ දේවල් වලට ගියහම කෙල්ලෙක්ට පරිස්සම් වෙලා ඉන්න ටිකක් අමාරුයි. සෝමෙත් ඉතින් හරි හැදයිනේ. මං ওই කතාව අම්මත් එක්ක කියන්න ගිහින් බැනුනුත් අහගත්. මොන ගෑනිද ළමයෝ කැමති තවත් ගෑණියෙක්ව වර්ණා කරනවට? ඕයි ඉතින් ගෑනු ගති. සෝමෙට දැන් ඉස්සරහට චිත්‍රපටි වල එහෙමත් රඟපාන්න ලැබෙයි. හැබැයිද? කොසුමේයි සෝමේ. හරියට අහසට පොළොව වගේ. එකම පවුලේ වුණාට එක එක පැත්තට යන හැටි. මම අතුරට ගින් සරමත් දාගෙන ඉන්නම් තාතේ. මේ දෙවෙනි ආපහු කොහෙවත් එහෙම යන්නේ නැහනේ. නෑ තාතේ. කරොලිස් මලේ එල්බටයි මම මේ කම්මැලිකමට ටිකක් ඇවිදින්න කියලා ආවා. කොහොමද දැන් අසනීප තත්ත්වෙම? අනේ මන්ද බං මෙන්න මේ කකුලේ හිරියක් වගේ දුවනවා. ආයුධෙන් බෙහෙත් නම් අරගන්නවා. ආයුර්වේදෙන් නම් ගන්න එක හොඳයි. හැබැයි වරද්දන්නේ නැතුව බෙහෙත් ටික දිගටම ගත්තොත් ඕක අඩු වෙලා යාවි. බලමු ඉතින් ඒකවත් කරලා. බලගාර දෙවිනි කෙල්ල අර තරංගෙන් දිනුවා කියලා අපේ ගෙදර කතා වුණා. දිනුවා නම් තමයි. ඒ තිබ්බන් අනේ මන් දන්නේ නෑ වා.
උන් අදත් කොළඹ ඉඳන් කාර් එකක් ගෙදරටම ඇවිල්ලා එකන් ගියේ මොනවා කරත් කෙල්ලට ටිකක් පරිස්සම් වෙන්න කියලා කියපන් ඔබ දන්නවනේ ඔය හැටි ඒක නම් එහෙම තමයි ඒත් මේ මේකේ තියෙන හිතුවක්කාරකමනේ කොහොම වුණත් කෙල්ල දිනු එක නම් හොඳයි බං හැබැයි ඉතින් ඔයින් පස්සේ ඔය අංශ වැඩ නවත්තලා ඉගෙනීම් වැඩ ටිකක් හොඳට කරන්න කියපන් මම නම් ඊට පස්සේ කිසිම දෙයක් කියන්නේ නැහැ ඕන දෙයක් කරන්න ඇරලා ඔහේ බලාගෙන ඉන්නවා දේන්න ගාටවත් කියපන් කෙල්ලෝ පරිස්සම් කරන්න කියලා කුසුම කෙල්ල හුඟ දවසකින් මේ පැත්තේ ආවේ නැහනේ කුසුම කෙල්ලට මේ දවස්වල පාඩම් වලට වැඩි එම්නම් කරෝලිස් මට පරක් වෙනවා මං ගොහින් එන්න හොඳයි කට්ටේ සෝමිට බර ගානක තෑගි හම්බ වෙලා තියෙනවනේ කුසුමේ. උඹ දැක්කද? ඔව්. කොහොමද රුපියල් 1000කට වැඩියෙන් බඩු තියෙනව? රේඩියෝ එකේ ස්ත්‍රික් එකකුත් හම්බ වෙලා තියෙන්නේ. දැන්වත් ඇග්නස්ලයා ගෙදර සින්දු අහන්න යන එක නතර වෙයි. ඒකත් මදයි. හැබැයි ඉතින් තුන්දිස්පැයි මොක කණේ ගහගෙන ඉඳි. පාඩම් වැඩන්නම් කරන්නේ කන්නේ. අර හම්බ වෙලා තියෙන සබන් පවුඩර් උඹට ඉස්කෝලේ නවතින්න යනකොට අරයි යන්න කියලා කිව්වේ. හොව ඕන වෙන්නේ සෝමිටම තමයි යන්නේ. මට මොකටද? ඉස්සරහට තව ගොඩක් තෑගි හම්බ වෙනවා කියන්නේ. කමලාවති අක්කේ ජේනංගි ටික දොහකින් දැක්කේ කොහෙද ඉති මෙහාට ගොඩ වෙන්නවත් ඉස්පාසුවක් නැහැ මේ පොලේ ගමන හින්දා මේ නැකේ පරණ කණු දෙනුවක් ඇති බේරන්න. අනේ ඇයි ඕක දෙන්න තකහනේ. කඩේට ආවෙලාවක දුන්න නම් අහවරනේ. එහෙම නැතුව බෑනේ. ගණු දෙනු නම් ගණු දෙනු. ඒව හරියටම තියෙන්න ඕනේ. ජේන් නම් ගීතින් ගණු දෙනු පිළිවෙලට කරනවනේ. එහෙම නැතුව ඉතින් මේ වෙලඳාම කරන්න බෑනේ. ඉස්සරහට පොලේ එහෙම යන්න බැරි වෙයි නංගිට. හේ මොකද අක්කේ? ඇයි සෝමි නිලියෙක් වෙලා ආවහම? අනේ ඉතින් ඕවට මගේ වැඩි කැමැත්තක් නැහැ. එහෙම කියන්න එපා. කොහොමද රටේ ප්‍රසිද්ධ වෙලා ආවහම? කොසමෙත් හුඟ දවසකින් අපේ ගෙදර ආවේ නැහැ. ඒකිට මේ දවස්වල පාඩම් වැඩ. ආ. එහෙනම් යන් ගෙට නයි. හ්ම්.
අම්මේ අම්මේ මේ පත්‍රේ පොඩි අක්කේ පින්තූර ගොඩාක් තියෙනවා කෝ බලන්න හැබෑටම සෝමි කියලා අඳුන ගන්නවත් බෑ බං නිලියක් වගේම තමයි අක්කා යනවද අක්කා දැක්කද මේ නිලියක් වගේම තමයි හැබැයි තින් ජීවන කතාව කියලා දාලා තියෙන නම් වෙන මොකක්ද එක එහෙනම් අම්මේ මං යනවා හත්නතරේ පිටට අම්මේ සෝමිට දැන්වත් පාඩම් වැඩක් ගැන බලා ගන්න කියන්න මම යනවා පොඩි ලොකයි ඔයා මෙතන මං නිකන් ආවේ කුසුම් කුසුම් කොහෙද යන්නේ හෙට ඉස්කෝලේ පටන් ගන්න හින්දා මං අද හොස්ටල් එකට යනවා මමත් ඒ හොස්ටල් එකට යන්න ඉන්නේ එහෙනම් යන්න ලොකයි කුසුම් ඇයි අපේ ගෙදර පැත්තේ ආවේ නැත්තේ එදා කොළඹ ගමනින් පස්සේ මට නැන්දගේ මූණ බලන්න මොකද වගේ ඒකයි මං ආවේ නැත්තේ අම්මා ඊගෙන දැනගන්න විදියක් නැහැ නේ කුසුම ඔයා වෙනදා වගේම අපේ ගෙදර ඇවිත් යන්න එන්නේ බලමුකෝ මං එහෙනම් යන්න ලොකයි කුසුම ටිකක් කතා කරන්න පුළුවන්ද? තේරුමක් නැති දේවල් කතා කරලා වැඩක් නැහැ ලොකේ. අපිට තාමත් මේ ප්‍රශ්න කතා කරලා විසඳ ගන්න පුළුවන් නේ. දැන් ඔය කතා කරලා වැඩක් නැහැ ලොකේ. මම යන්න. ශ්‍රී ලංකාව රෝමයත් එක්ක සබඳතා පවත්වපු බවට තියෙන සාක්ෂි මම එක තැනක කියවලා තියෙනවා
රෝම ඉතිහාසයේ සඳහන් වෙනවලු සිංහ දේශෙන් ගියපු මිනිසු පිරිසක් ගැන. ඒ ලංකාවෙන් ගියපු මිනිසු පිරිසක් කියලා ඉතිහාසඥයෝ අනුමාන කරනවා. ඕගෙන්න ටිකක් හොයලා බලලා කතා කරන්න ඕන. මිස ප්‍රොෆෙසර් වික්‍රමසිංහට කියලා අපි ඕගෙන්න ටිකක් විස්තර අහගමු. ඒක හොඳයි. කැම්පස් එකේ සමහර වෙලාවට දැන් දැන් වලට වෙලා කුඩු කුඩු ගන්නවලු අපි යුනියන් එකේ පිටින් ඇකඩමික් ස්ටාෆ් එකත් එක්ක ෆිට් වෙනවා සමහරක් විට උන් ඕම කියනවා ඇත්තේ මහින්ද රිසර්ච් ඇසිස්ටන්ට් වෙලා ආපු නිසා වෙන්නේ නැහැ මිස්ටර් මහින්දට එක හම්බුනේ මිස්ටර් මහින්දගේ තියෙන දක්ෂකම නිසා කොහොම වුණත් මේ කීනේ වැඩි හරියක් කියමු බලන්නේ යුනියන් එකට මොන හරි යන්ත්‍රයක් අදින් ඕම කරන්නේ යුනියන් එකට රින්ග ගන්න හදලා බැරි වෙච්චෝ මන් දන්නවා කි පිටිපස්සේ ඉන්නේ කවුද කියලා. ඒ කවුද? පස්සේ කියන්න. දැනගි මෙහෙමයි. 10x වර්ගය සමානයි 360යි. හරිද? දෙපැත්තම 10ෙන් බෙදුවම x වර්ගය සමානයි 36යි. එතකොට එක්සලාගේ කීයද? 6 නේද? හරි. හැබැයි ළඟේ ඉතලදී උත්තර දෙකක් තියෙනවා. ධන 6 හෝ ඍණ 6. සඳමණි මං කියපුවද හම්බුණාද? අමාරුවෙන් හොයලා හොයලා හොයාගත්තා. කුසුම්ට නම් මේ පාර නෙවඩු හුඟක් සතුට ඇදිනේ. ඇයි? ඇයි යන්නේ? ඔයාගේ නංගි රූප සුන්දරී තරගින් දිනවනේ. ඔයාලා කොහමද ඔය කොච්චර ඉක්මනට දැනගත්තේ? මෙයා විතරක් නෙමෙයි කුසුම් මුළු හොස්ටල් එකම දන්නවා. අපිටත් කියන්නක විස්තර ටිකක්. ඔයත් ගියා දේ තරගේ බලන්න. ඔව් ගියා. කොහෙද ඒක තිබුණේ? කොළඹද? ඇයි දැනද රිනහය එන්නේ? රිනහය වර්ග කරාම උත්තරේ එන්නේ 36. හරි. දැන් උත්තර තේරෙනවා. මම යන්නම්. හොඳ ලස්සනට තියෙන්න ඇති නේද? ඔව්. හොඳට තිබුණා. ඒත් මගේ නයිචර කැමැත්තක් නෑ නංගි වට යනවට. අයියනේ කොච්චර ප්‍රසිද්ධියක් ලැබෙනවද මේ වගේ දෙකින් දෙනකොහම? ප්‍රසිද්ධිය වගේ නෙමෙයි. ඔය වගේ දේවල් ගැල්ලම ටීචර් සුදුසු නෑ. ළඟදිම චිත්‍රපටියකත් රඟපාන්න ලැබෙනවලු නේද? නංගි ගැන විස්තර මටත් වඩා හොඳට ඕගොල්ලෝ දන්නවනේ. කුසුම් දවසක ඔයා නංගි හොස්ටල් එකේ නිකන් එන්න. බලමු බලමු. දැන්වත් අපි ගිහින් පාඩම් වැඩක් කරගමුද?